සුබ දවසක් වෙලා හැමෝටම. ඉතින් ඔයාලා මේ අදත් එකතු වෙන්නේ I Entertainment YouTube නාලිකාවත් එක්ක. එහෙනම් ඉතින් අපේ වීඩියෝ එකට ඔයා අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන කළු පාට subscribe button එක ටච් කරලා ඊට එහා පැත්තේ බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක මාර්ගෙන් ඔයා ගාවටම ගෙන්වා ගන්න. ඉතින් මේ සිද්ධිය වැල්ලවත්තේ සිදු වුණු සිද්ධියක්. ඉතින් වැල්ලවත්තේදී මියගිය LTTE ත්‍රස්තවාදීන් වෙනුවෙන් සැමරුම් උත්සවයක් පවත්වලා තියෙනවා. ඉතින් මේ සඳහා මුස්ලිම් අය, පිටරට අය, අප්‍රිකානු අය, තවත් විවිධ ජාතීන් මේ සඳහා එකතු වෙලා තියෙනවා. ඒ වගේම පොලිසියත් මේ සඳහා ආරක්ෂාව සපයන ආකාරය ඔබට බලා ගන්න පුළුවන්. ඉතින් රටක නායකයෙක් හිටියට වැඩක් නෑ. මොකද ඒ නායකයාට කොන්ද පණ නෑ. ඉතින් පසුගිය ආණ්ඩු කාලයේ මේ රටේ කොටි සැමරුම් උත්සව කොහෙවත් තිබුණේ නෑ. මේ රටේ කොටි සැමරුම් උත්සව කොහෙවත් පැවැත්වීමට ඉඩක් දුන්නේ නෑ. ඉතින් මේ ආණ්ඩුවේදී මේ වැල්ලවත්තේ ප්‍රදේශයේදී කොටි සැමරුම් උත්සවයක් තියලා තියෙනවා. මේ සඳහා පොලිසිය වගේම ආණ්ඩුවත් හවුල් නිසායි මේ සඳහා මේ විදිහට ආරක්ෂාව සපයලා දීලා තියෙන්නේ. මේ සඳහා කතා කරන කොන්ද පණ තියෙන කොල්ලේ තමයි අපිට මේ වීඩියෝ එක එව්වේ. අපි එහෙනම් දැන් අපේ සම්පූර්ණ වීඩියෝ එකට යමු. දැක්කනේ දැක්කනේ අරුන්ට කොඩි සමරන්න පුළුවන්. අපි මෙතන නැගලා කතා කරපුවා අම්මට සිරි වෙනවා. ප්‍රාණහාමිලාට අම්මට සිරි වෙනවා. මෙතන ඇවිල්ලා මෙතන නැගලා කතා කරන එකට. අතන කොටි සමරනවා. ඈ අතන LTTE සමරනවා. ඈ වෙලුගල පුණ්‍ය සභාව සමරනවා. අපි මෙතන නැගලා කතා කරන එකට රාළහාමිලාට මල පනිනවා. මරු ලොජික් මරු නීතිය. රාළහාමිලා අරුන් නගවන්න ඕන. පාර සක්කිලි කැරි කොටි වේලුපුල්ලේ ප්‍රභාකරන් නෙවෙයි වේල පුණ්ඩේ වේල පුණ්ඩ ප්‍රභාකරන් සමරන්න පුළුවන්ද මෙහෙම? මෙහෙම සමරන්න පුළුවන්ද? ඈ වරව් යකෝ ඔය නෑ ඉන්න තම මේ අපි මෙතන අපි ඉන්නේ මෙතන වරෙන් තෝගේ කැරිය කඩාන කන කොන්දක් කෙලින් දෙනවා වරෙන් කොන්දක් දෙනවා වරව් යකෝ කොන්දක් දෙනවා වරෙන් වරෙන් අන්න අන්න අරුන්ට එන්න ගියා. ඈ මේ ජාතිවාදය නෙවෙයිද මහත්තයෝ? ඒකට උත්තරයක් දෙන්නකෝ. හරිද? මේ බෝපට ටික බෝපට ලෝය බෝපට ටික බෝපට පෙරණුගාමියකේ ලෝය බෝපට ටික ගියා පියා. පාද ජීවන්ත තොපි අරගලෙත් තිබුණේ මේ වගේ. බෝපේ තොපි අරගලෙත් තිබුණේ මේ වගේ. ඈ අද තොපි කොටි සමරන්නෙත් මේ වගේ. කැනඩියන් බේස් පෝරාවේ සල්ලි ගත්තා. ජීවන්ත එන්න එළියට. ජනාධිපති අපේක්ෂක බෝපේ එන්න. මේ ඉන්නේ ප්‍රභාකරන් කියන පාහර බල්ලා. බල්ලෙක් වගේ මේ ඉන්නේ නන්දි කඩල් කලපුවේ කුජීත විදියට මරලා අරගෙන ආපු බල්ලා ඔය ඉන්නේ. හරිද? මේ ඉන්නේ මේ කුජීත වෙච්ච බල්ලා. අද ඉන්නවා මේ නන්දි කඩල් උඹලාගේ නන්දි කඩල් වල පුණ්ඩේ කොට්ටිය. කඩල් වල හරිද? වරෙන් හැප්පෙන්න. වරෙන්ලා කවුද ඉන්නේ හැප්පෙන්න එකේ? කොටින්ට බෑ පුතා මේක හැප්පෙන්න. තාම රණවිරුවෝ ඉන්නවා. තාම ඉන්නවා. මේ ඉන්නේ මේ ඉන්නේ නන්දි කඩල් යකෝ බල්ලෙක් වගේ. නෑ බල්ලෝ වගේ. මේ රටේ රණවිරුවා පාරට බහිනවා. හරිද? බල්ලෙක් වගේ අදන් ආවේ දන්නවද? බල්ලෙක් වගේ අදන් ආවේ. බල්ලෙක් වගේ අදන් ආවේ. නන්දි කඩල් ඕනද? බලන් ගයින් කන්න. මේ පාලකයෝ මේ ත්‍රස්තවාදීන්ට ඉඩ දෙනවා. මේවට එරෙහිව කටයුතු කරන්න. ජනතාව රටට ආදරය කරන අය. මේ. උන්ට. ඒ ත්‍රස්තවාදී මේ පාලකයෝ ආරක්ෂා වෙනවා. පාලකයෝගේ ඉන්ටයියෝ අපට බැටන් කොඩි සමරන්න. ඇවිල්ලා. අනුර කුමාර කිව්වේ හාමුදුරුවන්ට ගහලා යන්න කියලා. ඈ මතක නැද්ද? ආ කඩේ යන්න එපා මේ ආණ්ඩුවට. කිසි ආණ්ඩුවකට කඩේ යන්න එපා කිසි ආණ්ඩුවකට. රනිල් කරද්දිත් අපි රනිල්ට වැරද්ද කිව්වා, මහින්ද කරද්දිත් මහින්දට වැරද්ද කියනවා. අනුර කරනකොට අනුරටත් වැරද්ද නම් වැරද්ද කියනවා. අපිට දේශපාලනයක් අදාළ නෑ මහත්තයෝ. හරිද? මේ පොලිසිය 300ක් පොලිසිය 600ක් කපලා මරපු එවුන් සමරන්න දෙනකොට අද අත්වැල් අල්ලගෙන ඕගොල්ලෝ උන්ව රකින්න වෙලා. මොකද්ද මේ රට? මොකද්ද මේකටද කුණු හෘදය කියන්නේ? කුණු හෘදය කියන්නේ මේකටද? නගින්න එපා, නගින්න එපා කියන හේතුව මොකද්ද? අනේ යන්නේ නෑ. හරිද? ඒගොල්ලෝ කියන්නේ ඕගොල්ලෝ කියලා ඒගොල්ලෝ නෑව මැරුවා කියලා. අපි කතා කරන්නේ. මහත්තයෝ මේකයි ඔයගොල්ලන්ට ඕගොල්ලන්ට කියනවා. නීති ක්‍රියාත්මක කරන්න. අන්තිමට ලේබල් කරලා තියෙන සංවිධානයක නායකයෙක්. මහජන සාමයට හානියක් වෙලා නෑ මෙතන. මෙතන මහජන සාමයට හානියක් ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ මහජන සාමයට බාධා වෙන විදිය මහජන සාමයට හානි වෙන විදිය කිසි වැඩක් කරලා නෑ අපි. අපි ආණ්ඩු ව්‍යවස්ථාවේ අදහස් ප්‍රකාශ කිරීමේ භාෂණීය නීති ප්‍රකාශ කරන එක විතරයි කරන්නේ. අපිට දුක තියෙන්නේ මේ කොඩි සමරන එක. මේ අනුර කුමාරගේ ආණ්ඩුව අද රාජ්‍ය අනුග්‍රහය කරන්න යන එක ගැන තමයි. මේ මිනිස්සු කරපු සංවිධානය මහත්තයෝ. අපි මෙතන කතා කරන්නේ අපි ඔබතුමාලා ගැන. අපි ඔබතුමාලාගේ යාළුවා ගැන කතා කරන්නේ. ඔබතුමාලාගේ කටයුතු නේද? මං කතා කරන්නේ ඔබතුමාලාගේ ජනතාවගේ ඔබතුමාලාගේ පක්ෂපාතීත්වය තියෙනවා මේ රටේ ජනතාවට මේ රටේ ස්වාධීනත්වය ආරක්ෂා කරන මේ රටේ ස්වෛරීත්වය ආරක්ෂා කරන ඔබතුමාලා දැන් කරන්නේ මේ රටේ ස්වාධීනත්වය ස්වෛරීත්වයට බාධාවක් වෙන කණ්ඩායම ආරක්ෂා කිරීම. අරන්දලායි වික්‍රම මේ අද අපි ඊයේ ජනාධිපතිවරයාට පැමිණිල්ලකුත් දාලා තියෙන්නේ මහජන සාමයට බාධාවක් වෙන මේ දෙයක් වෙනවා මේකට වහාම ගරු අධිකරණයට ගිහිල්ලා මේ මහජන සාමයට බාධාවක් වෙන මේක නවත්තන්න කියලා. අපි පූර්ව දැනුම් දීමක් කළා. හැබැයි ඒක නවත්තන්න නැතුව ඒක නවත්තන්න කෝට් ඕඩර් එකක් ගන්න නැතුව අනුර කුමාරගේ ආණ්ඩුව අද අපිව සිංහල අපිව තලා පෙරා දානවා. එතකොට මේ අනුර කුමාරගේ ආණ්ඩුව අපිට යන්න දෙන්නේ නැතුව අර කොඩි ටික සමරන්න දීලා තියෙනවා ආරක්ෂාව සහිතව. මේ අපේ ඔබේ බදු මුදල්. එතකොට මේ දේවල් කරන එක හරිද? මේවද මේ අනුර කුමාරලාට ආණ්ඩුව කරන්න දීපු කුණුරු දේ? ඈ සිංහල අපිට කෙනෙහිලිකම් කරන එකද කුණුරු දේ කියන්නේ? ඈ සිංහල අපිට තාඩන පීඩන කරන එකද කුණුරු දේ කියන්නේ? හරිද? මේ අනුර කුමාරගේ ආණ්ඩුව කොඩි සමරන්න දෙන රාජ්‍ය අනුග්‍රහයෙන් මේ පොලිසිය.